Dah jiu. Ya kok kadang ආස කඩන් වලට කොහොම පොත් ඉන්නේ යමන්. හොස් කෙඩි ගන්න නැත්තම් මට ආස කඩන් කම්මලේ ලෙඩ බල්ලා කඩන් දුවන ගොන් වස්සා බඩු ගේන සුදු මාමා මාමා මාමා. ආස කඩන් වැටෙනවා යකෝ. පොළොව කඩන් වැටෙන්නේ. ඈ? ඔව් පොඩ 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 පොඩ්ඩ හිටපන් පොඩ්ඩ හිටපන්. දැන් මොකද්ද උඹේ කඩන් වැටෙන්නේ කිව්වේ? පොළොව පොළොව. අහස යකෝ. යකෝ තෝද බීලා ඉන්නේ මමද බීලා ඉන්නේ? මට කියපන්. මේ ඔය පොළොව දිහා මං යන වෙන්ට මුත් එක්ක කතා කරනකොට හොඳ. අහස කඩන් වැටෙනවා යමන් ගිහිල්ලා කඩන්. පොඩ හිටපන් පොඩ හිටපන්. දැන් තෝද බීලා ඉන්නේ මමද කියපන්. උඹට බීලා ඉන්නේ දැන් මේ බෝතලේ ඇත්තේ උඹේ. යකෝ එහෙනම් රෙද්දද උඹ කියවන්නේ? හ්ම් මේ ඔය යකෝ මේ මම මේ මගේ සල්ලි වලින් මං බීපුවා මේවා. හරි. දැන් කො යමන් ඉක්මනට. මේවා කවුරුත් මේවා බොන්න මට නම් දුන්නේ ඒවා නෙවෙයි. හරි. යමන් ඉක්මනට. හරි යමන් හෙට බොන්න තියෙයි. මේ ගන්නද? ආ මේක. යමන්. ඕ බොන්න ආ ඉඳි ඉන්න මේ බලන් කොහේ. අහස කඩන් වැටෙනවා යකෝ. දැන් කියපන්. ඇත්තටම මේ ඈ අහස කඩන් වැටෙනවා. යකෝ අහස කඩන් වැටෙනවා දැන් මේ අහස නෙවෙයි නේ අර සජියා කිව්වේ පොළොවද මොකද එයා කරන්නේ? මොන සජියද? සජියා කිව්වේ. ආ, පොළ සජියද? පොළ සජියා දැන් මෙහෙමයි. මම දැක්ක මේ කතාව මුල ඉඳලම. හරි. මූ අහස කඩන් වැටෙනවා කියලා ඔය පොල් ගෙඩියක් වැටෙනවා දැකලා තමයි ඇවිල්ලා තියෙන්නේ. හරිද? යකෝ ඌ කිව්වේ නෑනේ පොල් ගෙඩියක් වැටෙනවා කියලා. කවුද කියන්නේ? ඌ කිව්වේ නෑනේ මේ. කවුද? මේ සද්දේ විතරයි ආවේ මං නිදන් ඉන්නවා. ඒකනේ මම දැක්කනේ. ඒක බල බල බලට පිස්සු බං. උඹලා මේ අනුන්ගේ රෙද්දවල් අහලා නිකන් මේ හැමතැනම කාලකන්ණියෝ වගේ ඕවා කිය කිය ගියපුවාම ඊට පස්සේ හැම එකාම දුවනවා. හරි රැල්ලට. ගිහින් අන්තිමේට උඹලා ඔක්කොම කරන්නේ අවුස්සලා උගේ කාලේ කන එක. හරි. එහෙම කරන්න කන්න එපා උඹලට මං කියන්නේ. හරි. නිකන් මේ කාලකන්ණියන්ට වගේ උදේ පාන්දර. හලයව් යන්න බෙදින්. යකෝ වැඩ නෑ තොපි කෑවා ගම කෑවා. ගොන් වස්සා බඩු ගේන සුදු මාමා මාමා මාමා..